හෙලෝ, මට ඔයා එක්ක ටිකක් කතා කරන්න ඕන. කවුද මේ? ඔයා මාව අඳුරනවද? ඔව්, ඔයා මගේ ළමයිගේ තාත්තා කෙනෙක්. ඒ කියන්නේ මේ කතා කරන්නේ සඳුනිද නැත්තම් ඉෂාරද? මේ කසුනි වෙන්නේ නැති නැත්තම් නිමාලි තමයි. Emotional damage. නෑ මීහරකෝ, මම තමුසේගේ ළමයාගේ පන්ති භාර ටීචර්. මචං මං මේකෙන් පැනලා යන්න ක්‍රමයක් කල්පනා කරා බං. හෙට රැස් සිකියුරිටි කාරයට දෙකක් කෙලලා ගේට්ටුව අරගෙන පනිමු. සික්කේ වැඩේ හරියන්නේ නෑ බං. සිකියුරිටි කාරයා නෑ බං. ඒකා ගේට්ටුවත් බාගෙට ඇරලා දාලා කොහෙද ගිහිල්ලා? සිකියුරිටි කාරයා ගේට්ටුව ළඟම ඉන්න ඕනේ බං වැඩේ හරියන්න. හෙට රෑටවත් try කරලා බලමු. මේ ඔබගේ ප්‍රියතම ගීත ඉල්ලීම් වැඩසටහනයි. ඔව්, අපිට තවත් දුරකථන ඇමතුමක් එනවා. හෙලෝ. කවුද මේ? මම සිරිපාල. මට දෙන්න ලක්ෂ ගණන් වස්තු ලැබී ඉස්සර පින පෑදීලා. ගීතය. ඇයි? ඇයි? ඒ ගීතයම ඉල්ලුවේ? මොකක් හරි විශේෂයක් තියෙනවද? ඔව්, මම දැන් ඉන්නේ ඔබතුමීගේ ගෙදරනේ ඒකයි. ඔව්. මට ඔබතුමීගේ රත්තරන් බඩු ටික හම්බ වුණා. මෙන්න හොරෙක්! අනේ මගේ රත්තරන් බඩු ටික බේරලා දෙන්න. මේ ඉතින් කියන්නකෝ. එදා සුපුන් අයියා එක්ක ගිය ගමනේ විස්තර. වැඩක් නෑ සුදුව කතා කරලා. ඒ කෙල්ල පොලින් කරගන්න මම තෙල් විතරයි ගෑවේ නැත්තේ. මේ හොඳින් කියහන්කෝ. උඹේ දෙකන හුයියා එදා මොකද කළේ? වෙන මොනවද බං? උගේ කොయ్య පටෙන් මගේ පත්ත හිලුවා බං. කරු පේන්න. Oh my God! ආ? සඳුනි. තමුසේ අද බිව්වා නේදද? පිස්සුද අනේ මං දැන් බොන එක නවත්තලා කිව්වනේ. මං මගේ හොඳම යාළුවා එක්ක කතා කර කර හිටියා. ඒකයි පරක්කු වුණේ. කවුද කියනවා බලන්න හොඳම යාළුවාගේ නම. නමක් ගමක් දන්නේ නැහැ. හැබැයි මනුස්සෙක්. බැහැපිය එළියට මගේ දෑහට නොපෙනී. රාජධානිය අද රාත්‍රිය සාමකාමී. මගේ රැජින. ඔව් මගේ ස්වාමිනී. දෙවියෝ අපට දයානුකම්පා වී ඇත. දේවියනි, මා වැඩිපුරම ප්‍රිය කරන්නේ කට්ටදීපටයි. Yeah, boy. එසේනම් මුඛයට ලම්භකව මාර්ගගත කරන්න ස්වාමීනි. मुंह में पानी सेफ है चीज की बाइट। ඔබට තවත් මේ වගේ ෆනි වීඩියෝස් බලන්න channel එක subscribe කරලා bell button එක ක්ලික් කරන්න. කසුන්. කසුන්. හිතාගන්න ඔයා දැන් ඉන්නේ කැලේක කියලා. ඔන්න මේ ලෝකේ ඉන්න දරුණුම සිංහයා ඔයා ඉස්සරහා ඉන්නවා. දැන් ඔයාව කන්නයි හදන්නේ. ඔයාට දුවන්න දිහාවකුත් නෑ, කර කියා ගන්න දෙයක්ුත් නෑ. ඔයා දැන් මොකද කරන්නේ? මං හිතාගන්න එක නවත්තනවා. Women. පලයන්න බූරුවා. ඒ. ඔය කණ්ණාඩිය කීයද? රුපියල් 1000යි මිස්. ගාන නම් වැඩි. මොකද්ද ඕකේ විශේෂත්වය? අම්මපා. මේක තිරු 100ක් උඩ ඉඳලා බිමට අතෑරියොත් 99 වෙනි තරටුවට එනකම් මුකුත් වෙන්නේ නෑ මිස්. අම්මපා. අම්මපා. ෂා මාරයිනේ. මට ඔය ජාතියෙන් දෙකක්ම දෙන්න. ඒ රෑ කසුන් ඔන්න දුන්නෙම නෑ බං. අකේ පුරිනවා අකේ පුරිනවා. ඕවරයක් නෑ බං. මාර මහන්සි. ඒකට සුපුන් මගේ අම්බ කිස්සට කෙල පිරෙව්වා බං. මූ ඒකමයි කරන්නේ බං. කෙල එකයි අම්බ කිස්සේ. Oh my God! Wow! අයියෝ දෙවියනේ. ඔව් ඒක හරිම විහිළුවක්. අනේ බං මෙච්චර සතුටින් ඉන්න තරම් අර කොල්ලා මොනවද උඹට කිව්වේ? ලිඳේ ගැඹුර බලන ගමන් මට තරු පෙන්නන්නම් කිව්වා බං. Yeah, boy. ඔබට තවත් මේ වගේ ෆනි වීඩියෝස් බලන්න channel එක subscribe කරලා bell button එක click කරන්න..